JavaScript series එකේ අද අපි කතා කරන්න යන්නේ if else statements ගැන. එහෙනම් අපි කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබන් මගේ front end යාළුවෝ හැමෝටම ඔබ මේක දුලා සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCode family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ if else if කියන ස්ටේට්මන්ට්ස් ගැන. මොකටද අපි මේක පාවිච්චි කරන්නේ? අපි කෝඩ්ස් ලියද්දී අපිට ගොඩක් වෙලාවට ඩිසිෂන් ගන්න ඕන අවස්ථාවල් එන්න පුළුවන්. හදිස්සියේදී මේ දේ වුණොත් මේක කරන්න. මේක වුණේ නැත්තම් මේ දේ කරන්න. අන්න ඒ විදිහේ කන්ඩිෂන්ස් අපිට ගන්න ඕන වුණොත් අපි if else පාවිච්චි කරනවා. එහෙනම් අපි කෙලින්ම යමු එනන් ඩෙමෝ එකට. මම මෙතන තියෙනවා index page එකක් index html එක. මම මේකේ external javascript එකක් call කරලා තියෙනවා. එහෙනම් මම කෙලින්ම script.js එක open කරන්න. මම මෙතන variable තුනක් විතර හදන්න. පළවෙනි variable එක a කියලා ගන්න 2යි. ඊළඟට variable එකක් හදන්න b කියලා. ඒකට මම value එක දාන්න 3යි කියලා. c කියලා variable එකක් හදන්නම් 4යි කියලා. හරි. දැන් මම if else condition එකක් ලියන හැටි තමයි ඔයගලන්ට කියන්න යන්නේ. මුලින්ම අපි කරන්නේ if condition එකක් ලියද්දී අපි මෙතන වරහනක් normal වරහන දානවා. ඒක ඇතුලේ condition එක ලියනවා. මොකද්ද වෙන්න ඕනේ? ඊට පස්සේ සංගල වරහනක් දානවා. ඒ සංගල වරහන දෙක අතරේ තමයි මෙතන ලියන condition එක check කරන්නේ. හරිද? මෙතන හැමතිස්සෙම if condition එක දානවා නම් මෙන්න මෙතන තියෙන එක true වෙන්නවා නම් තමයි මේක ඇතුලේ වැඩ ටික වෙන්නේ. මම මෙතන දැන් දාන්නම් console log එකක් true කියලා. නෑ this is true කියලා දාන්න. this is true කියලා. ඊට පස්සේ මම මෙතන else එකක් දානවා. else කියන්නේ ඒ විදිහමයි. ඒ කියන්නේ else ඊළඟට වරහන් දෙක. හරිද? මේ බේසික්ම if else statement එකක්. හරිද? මේක ඇවිල්ලා මම කියනවා false කියලා. හරිද? දැන් මම මේක run කරපුවාම ඔයාලට පෙන්නනවා this is true. ඒ කියන්නේ මෙතන ලියන condition එක true වුණොත් මෙන්න මේ දේ වෙන්න. හරි. දැන් මම එනං කෝඩ් එකට යනවා. මොකද මෙතන කිසිම condition එකක් ලියලා නැහැ. දැනටම true කොහොමත් මේක true නේ. true කියලා ලියපු නිසා මම මෙතන ලියන්නම් දැන් හරි. මම මෙතන ලියලා තියෙනවානේ මොකද්ද variable එකක් a ට assign කරගන්න 2 කියලා. මම මෙතන check කරනවා ඒ හදිසියේදිවත් දෙක නම් ඒ equal double equal ඒ සමාන නෙමෙයි මේ equal මේ a වල තියෙන value එක දෙකද කියලා බලන එක තමයි මම මෙතන ලියලා තියෙන්නේ. එහෙමනම් this is true කියන්නේ නැතුව මම ලියන්න condition මේ පළවෙනි එකනේ condition 1 is true කියලා දාන්න. true කියලා මම මෙතන දාන්නම් all are false කියලා දාන්නම්කෝ. මොකද ඔක්කොම false කියන එකට තමයි මම මේක දාන්නේ. මම මේක run කරපුවාම ඔයගලන්ට පේනවා condition 1 is true. මම පොඩ්ඩක් zoom කරන්නම්. හරි. condition 1 is true. මොකද a සමානයි 2. දැන් මෙතන දැන් a සමානයි 2 මේ අවස්ථාව true වන අවස්ථාවනේ අපි false කරවන්නත් බලමු. එහෙනම් මම මේකට 12යි කියලා දාන්න. ඒට 12යි කියලා. ඒට 12යි ගත්තාම මේක run වෙන්නේ නැහැ. ඇයි මේක false. දැන් අපි මෙතන දාන්නේ true වුණොත් මේක වෙන්න කියලානේ. දැන් මේක false වුණාම මේ condition එක වැඩ කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ සංගල වරන් දෙක ඇතුලේ තියෙන කිසිම දෙයක් වැඩ කරන්නේ නැහැ. ඊට වගේ ඒ වෙලාවට else එක තමයි වැඩ කරන්නේ. හරිද? right. දැන් එහෙනම් අපි තවත් එකක් ලියමු. දැන් මේ ඇවිල්ලා else එකක්නේ. අපිට හිතුනොත් අපිට තවත් condition එකක් මේ අස්සේ බලන්න ඕනේ. a සමානයි 12 නම් හරි condition 1 is true. ඒක නොවුනොත් තවත් condition මට add කරන්න ඕනේ. තවත් condition එකක් බලන්න ඕන කියලා. ඒ වෙලාවට අපි ආයෙ දාන්නේ if කියලා නෙමෙයි. ඒකට අපි දාන්නේ else if කියලා අර විදිහට වරහනක් දාලා සංගල වරහනක් ඇස්සේ තමයි අපි ඊළඟ condition එක දාන්නේ. එතකොට ඊළඟ condition එක මම බලන්න යන්නේ b කියන variable එක. b කියන එක 4ද කියලා. හරිද? ඒ මගේ ඊළඟ එක්කෙනා. එතකොට මම එයාට දාන්නම් condition 2 is true කියලා. හරිද? දැන් මෙතන b ට මම 3නේ දාලා තියෙනවා. මම 3 කියලා දාන්නම්කෝ. මේක run කරන්න ඕන හින්දා. හරි. මම මේක run කරනවා. දැන් a12 නෑ. වැරදිනේ. එතකොට යනවා ඊළඟට බලන්න. b සමානයි 3. condition 2 is true. දැන් හදිසියේදිවත්
දැන් මේක ෆෝල්ස් වෙච්ච හින්දා මේකට ආවනේ. හරි. හිතන්න මම මෙතන a සමානයි 2 කියලා දැම්මොත් කවදාවත් එයා මේ ඉතුරු ටික ආපහු බලන්නේ නැහැ. එයා මෙතනින් එළියට එනවා. ඒ කියන්නේ එළියට එනවා කියන්නේ a සමානයි 2 true වුණාන් පස්සේ එයාට මේ ඉතුරු ටික බලලා වැඩක් නැහැ. හරිද? ඒක තමයි මේ if else statements වල තියෙන වෙනස. මොකද එයා හැමතිස්සෙම උඩ ඉඳන් තමයි බලාගෙන යන්නේ. දැන් මෙයා false නම් ඊළඟට මෙයා බලනවා. තව මට else if දාන්න පුළුවන්. දැන් මම තව else if එකක් දාන්න ඔය වගේ c සමානයි 4 කියලා දාන්න. c වලට 4 දාලා මම b වලට දාන්න 13යි මෙයාටත් 12යි කියලා දාන්නකෝ. දැන් c සමානයි 4. ඒ වෙලාවට මොකද්ද වෙන්නේ? මේකට 3 කියලා දාන්න. හරි. Condition 3 is true. ඒක හරිනේ. මොකද a සමානයි 12ද? නෑ. a සමානයි 2 තියෙන්නේ. අපි assign කරපු value එක. ඊළඟට b සමානයි 13ද? නෑ. b වලට මම 13 දාලා තියෙන්නේ. ඊට පස්සේ c සමානයි 4ද? ඒක ඇත්ත. ඒක හරි. එහෙනම් මේක true වුණ ගමම condition 3 is true වුණා. ඊට පස්සේ else එක බලන්නේ නෑ. else එක බලන්නේ හැමතිස්සෙම මේ ඔක්කොම false නම් එයා all are false කියලා පෙන්නනවා. දැන් ඇත්තටම අපි පොඩි console log එකක් දාමු. මේක තවත් සමහරවිට ඔයගොල්ලන්ට අපහැදිලි වුණොත් මේ කරපු දේ ගැන. මේ a සමානයි 12 කියන එක අපි දැනට මේ condition 1 එකයි මේ ඔක්කොම comment කරමු. නැත්තම් මේවනේ මට මේ console පෙන්නන්නේ. හරිද? a සමානයි 12ද කියලා මම console log එකක් දැම්මොත්. හරිද? මෙන්න මේම ගමුකෝ. a සමානයි 12. මොකද්ද මේ value එක? false. හරිද? a සමානයි 2 වන අවස්ථාව කොහොමද? එයා true. හරිනේ? එතකොට මම මෙතන 2 කියලා දාපු ගාම condition 1 එක true වෙන්නේ මෙන්න මේ නිසයි. හැමතිස්සෙම if එකේ වරහන් දෙක ඇස්සේ true නම් හැමතිස්සෙම මේක වැඩ කරනවා. ඊට පස්සේ else if එකේ තියෙන මේ වරහන් ඇතුලේ තියෙන එක true නම් මේක වැඩ කරනවා. ওই විදිහට තමයි යන්නේ. right. මම නම් මේක මකන්න. මේකත් මකලා ඉතුරු ටික අන්කමෙන්ට් කරන්නම්. හරි. ඉතින් මේක තමයි මට මේ if condition if else කියන එක ගැන කතා කරන්න. ඉතින් මේකේ තව එපිසෝඩ් එකක් මේ if else එක්කම ඒ තමයි logical operator and or not මේ ඔක්කොමත් එක්කම. ඉතින් මම ඊළඟ වීඩියෝ එකේ මේකත් එක්ක ඊළඟ එපිසෝඩ් එක විදිහට එකට මම මේ එපිසෝඩ් එක දානවා. එහෙනම් ඒකත් බලන්න. මොකද මේකත් එක්ක තව දේවල් අපිට ඇඩ් කරන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මෙතන අපි එකයිනේ බලන්නේ. තව මට 2 3 ඇඩ් කරන්න පුළුවන් මේකට logical operators පාවිච්චි කරලා. එහෙනම් ඒ වීඩියෝ එකත් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.